අපි අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ එයාපෝට් එකක ඇති විවිධ කොටස් සහ එහි ඇති අපට ගුවන් යානයක් ටේක් ඔෆ් කිරීමට පාක් කර ඇති ස්ථානයේ සිට රන්වේ එකට පිටත් වීමටත් යානය ලෑන්ඩ් කර පසු පාක් කිරීමට ආපසු පැමිණීමේදීත් හමු වන විවිධ සලකුණු ගැන මූලිකව හඳුනා ගන්නයි. මම මුලින්ම කියන්න කැමති මේ වීඩියෝ ෆ්ලයිට් සිමියුලේෂන් සඳහා පමණක් යොදා ගන්න කියලා. අප ගුවන් යානයක් ටැක්සි කරන විට එනම් ගුවන් පතය කරා ගුවන් ගතවීමට ගමන් කරන විටත් හෝ ගුවන් යානයේ ලෑන්ඩ් කිරීමෙන් පසු ආපසු ගේට් එක හෝ රෑම්ප් ඒරියාවකට පැමිණෙන විට එයාර් ට්‍රැෆික් කන්ට්‍රෝලර් එනම් ATC උපදෙස් පිළිපැදීමට මේ සලකුණු ගැන දැනුමක් තිබීම ඉතා අවශ්‍යයි. අපට මේ සලකුණු ගැන අවබෝධයක් නැති වුණොත් අපගේ ගුවන් යානයේ ෆුවල් නාස්ති කරගෙන එයාපෝට් එකේ අතරමං වීමට සිදු වෙනවා. නියම කාලයට ටේක් ඔෆ් කරගන්නත් බැරි වෙනවා. එයා හෝල 2 වගේ කම්පැනි ෆ්ලයිට් හරි එහෙම නැත්නම් වර්චුවල් එයාර්ලයින් ෆ්ලයිට් වලදී අපට මේන් අලාභ සිදු වෙනවා. අපේ රෙපියුටේෂන් පොයින්ට් අපට අහිමි වෙනවා. අපි මුලින්ම බලමු සාමාන්‍ය එයාපෝට් එකක ඇති කොටස් මොනවාදයි කියලා. එයාෆීල්ඩ් හෝ ඒරෝඩ්‍රෝම් කියලා අපි හඳුන්වන්නේ ගුවන් යානාවල ෆ්ලයිට් ඔපරේෂන් සිදුවන ස්ථානයි. මේ සඳහා කුඩා ජෙනරල් ඒවියේෂන් එයාෆීල්ඩ්, විශාල කොමර්ෂල් එයාපෝට්ස් සහ මිලිටරි එයාබේසස් ඇතුළත් වෙන්න පුළුවන්. එයාපෝට් එකක ගුවන් යානා නවතා තබන ඒවායි අවශ්‍ය මේන්ටෙනන්ස් සර්විස් කරන සෙවිලි කළ ගොඩනැගිලි වලට අපි හැංගර්ස් කියලා කියනවා. මේ තියෙන්නේ ගුවන් යානයක් සර්විස් කිරීම සඳහා හැංගර් එකක නවතා ඇති දර්ශනයක්. මීට අමතරව එයාපෝට් එකක ඇති විවිධ කොටස් අතරට රෑම්ප් ඒරියා, එයාපෝට් ටර්මිනල්, විවිධ එයාර්ලයින් වලට වෙන් කර ඇති බිල්ඩිං, කාර් පාකින් ඒරියා, විශාල ගුවන් යානා එනම් එයාර්ලයිනර්ස් සහ කුඩා ගුවන් යානා එනම් ජෙනරල් ඒවියේෂන් ප්ලේන්ස් හෙවත් GA ප්ලේන්ස් සඳහා වෙනම ටර්මිනල් තියෙන්න පුළුවන්. අමතරව ගුවනින් ප්‍රවාහනය කරන බඩු ගබඩා, ඉන්ධන ගබඩා, හෙලිපෑඩ්, ගිනි නිවන රථගාල ආදියද තියෙන්න පුළුවන්. එයාපෝට් එක ඇති ඉතා වැදගත් කොටසක් වන්නේ කන්ට්‍රෝල් ටවර් බිල්ඩිං එකයි. එහි සිටින එයාර් ට්‍රැෆික් කන්ට්‍රෝලර් නිලධාරීන් ගුවන් යානාවලට අදාළ උපදෙස් රේඩියෝ පණිවිඩ මගින් ලබා දීම සිදු කරනවා. මේ තියෙන්නේ ටර්මිනල් බිල්ඩිං එකක්. ටර්මිනල් බිල්ඩින් තනා තියෙන්නේ ගුවන් යානාවලට පැසෙන්ජර්ස්ලා නංවා ගැනීමට හා ඒ සඳහා අවශ්‍ය වෙනත් ගුවන් යානාවල කාර්යාලීය කටයුතු සිදු කරන කාර්යයන් වලට. රෑම්ප් ඒරියා එක ගුවන් යානා පාක් කර තැබීමට භාවිතා කරනවා. මෙම රෑම්ප් ඒරියා එකේදී ගුවන් යානයට කාගෝ හරි පැසෙන්ජර්ස්ලා හරි ලෝඩ් කිරීම සිදු කරනවා. ඒ වගේම ඉන්ධන ලබා දීම වගේම සමහර කුඩා මේන්ටෙනන්ස්ද සිදු කරනවා. බඩු පැටවීම, බෑම, කාගෝ ට්‍රක්, කේටරින් ට්‍රක් වැනි වාහන වලින් කළත් මගීන් ඇතුල් කර ගැනීමට සහ බැස්සවීමට ජෙට්වේ එකක් හෝ ඉලෙක්ට්‍රික් පැසෙන්ජර් ස්ටෙප්ස් භාවිතා කරනවා. මේ ඔබට දකින්න ලැබෙන්නේ එයාපෝට් එකක ඇති රෑම්ප් ඒරියා එකක්. එයාපෝට් එකක් කියන්නේ විශේෂ නීති රීති සම්මත තත්ත්වවලට යටත්ව ක්‍රියාත්මක වන ඒරෝඩ්‍රෝම් එකක්. එහි තිබෙන වැදගත්ම කොටස රන්වේ එකයි. මේ විවිධ එයාපෝට් වල අපි ඉන්ටර්නැෂනල් සිවිල් ඒවියේෂන් ඕගනයිසේෂන් එහෙම නැත්නම් ICAO අනුව කෝඩ් එකකින් හඳුන්වනු ලබනවා. උදාහරණයක් විදිහට බණ්ඩාරනායක ජාත්‍යන්තර ගුවන් තොටුපළ VCBI එහෙම නැත්නම් වික්ටර් චාලි බ්‍රාවෝ ඉන්ඩියා ලෙස හඳුන්වනවා. V අකුර දකුණු ආසියාතික රටවලටත් VC ශ්‍රී ලංකාවටත් දී තිබෙනවා. ඒ අනුව රත්මලාන ගුවන් තොටුපළ VCCC එහෙම නැත්නම් වික්ටර් චාලි චාලි චාලි, මත්තල ගුවන් තොටුපළ
වික්ටර් චාලි රොමියෝ ඉන්ඩියා ලෙසත් කෝඩ් ලබාදී තියෙනවා. එයාපෝට් එක ඇති ඉතා වැදගත්ම කොටසක් කියලා රන්වේ එක මං හැඳින්වා. මේ රන්වේ එකේ ගුවන් යාන අහසට නැංවවීම එහෙම නැත්නම් ටේක් ඔෆ් කිරීම හෝ ගුවන් යාන අහසේ සිට ගොඩ බෑම එහෙම නැත්නම් ලෑන්ඩ් කිරීම සිදු කරනවා. ටැක්සිවේ කියන්නේ රන්වේ එකයි රෑම්ප්, හැංගර්ස්, ටර්මිනල් හා අනෙක් ෆැසිලිටීස් සම්බන්ධ කරන මාර්ගයි. ගුවන් යානයක් ටේක් ඔෆ් කිරීම සඳහා රන්වේ එකට ගමන් කිරීමටත් ඒ වගේම ගොඩබෑ පසු රන්වේ එකේ සිට නැවතවරක් පාක් කිරීම සඳහා පාකින් ප්ලේසස් වලට පැමිණීම සඳහාත් ගුවන් යාන විසින් මේ ටැක්සිවේස් භාවිතා කරනවා. අප මෙම වීඩියෝයේ මෙතැන් සිට බලමු ගුවන් තොටුපළක විවිධ ස්ථානවල සවිකර ඇති විවිධ උපකරණත් ඒ වගේම අපට ගුවන් තොටුපළක දැකගත හැකි විවිධ ආකාරයේ සංඥාපුවරුත් මොනවද කියලා. මැන්ඩේටරි ඉන්ස්ට්‍රක්ෂන් මාකර්ස් කියන්නේ සුදු හෝ රතු බැක්ග්‍රවුන්් එකක ඇති සලකුණුයි. මේ පින්තූරෙන් දැක්වෙන්නේ ග්‍රවන්් බේස්ඩ් ඔග්මන්ටේෂන් සිස්ටම් එහෙම නැත්නම් GBAS. මෙමගින් GPS සරහා ගුවන් යානවලට එයාපෝට් එක සොයා ගැනීමට හැකියාව ලබා දෙනවා. SMR හෙවත් Surface Movement Radar එක මගින් ATC එකේ නිලධහරින්ට එයාපෝට් එකේ ගමන් කරන ගුවන් යානා සහ අනෙක් වාහන හඳුනා ගැනීමට උදව් වෙනවා. ඒරෝඩ්‍රෝම් බීකන් එකක් කියන්නේ වටේට කැරකෙන ෆ්ලෑෂිං ස්ට්‍රෝබ් ලයිට් එකක්. මෙමගින් එයාපෝට් එක ඈතති පයිලට්ලට රාත්‍රී කාලෙති සොයා ගැනීමට උපකාරී වෙනවා. බොහෝ වෙලාවට උසම තැනක එහෙම නැත්නම් ATC ටවර් එක උඩ මෙය සවිකර තියෙනවා. අප ගුවන් යානය ටැක්සි කරන විට ටැක්සිවේ එක දෙපස ගුවන් නියමුවන්ට දිසාවන් තමන් සිටින තැන යායුත්තේ කොතැනටද යන බව ගුවන් පතයෙන් ඉවත්විය යුත්තේ කොතනින්ද ඇතුළවිය යුත්තේ කොතනින්ද යන සියලු තොරතුරු ඇතුළත් සංඥා ඇතුළත් වෙනවා. මීට අමතරව ටැක්සි H-ලයිට්ස් මගින් රාත්‍රිකාලයේදී ටැක්සිවේ සීමාවන් හඳුනා ගන්නවා. ඒ වගේම මා ඊට සඳහන් කර සංඥාපුවරුත් මනා ලෙස රාත්‍රිකාලෙදී ආලෝකවත් කර තියෙනවා. ගුවන් යානයක් ගුවන් පතයට ඇතුළු වන ස්ථානයට කලින් විශේෂ සලකුණු තියෙන්න පුළුවන්. ඒ වගේ එක සලකුණක් තමයි ඉනිමගක හැඩයට ලකුණු කරලා ඇති ILS holding points. ATC නිලධාරීන්ගේ ක්ලියරන්ස් එකක් නැතුව කිසිම යානයකට මෙම ILS holding point එක පසු කර යන්න බෑ. ILS holding point එකක් තියෙන්නේ අපි හිතමු ගොඩබෑම සඳහා එන ගුවන් යානයකට ILS සංඥා ලැබීම අවහිර වෙන එක වළක්වන්නයි. ඊළඟට තියෙන්නේ රන්වේ හෝල්ඩින් පොයින්ට්ස්. ඒවා කඩඉරි සහ සම්පූර්ණ ඉරි වලින් දක්නට ලැබෙනවා. රන්වේ හෝල්ඩින් පොයින්ට් එක රණවේකට ඇතුල්වන සීමාවේ සම්පූර්ණ ඉරිත් රන්වේ එක ඉඳන් ටැක්සිවේකට ඇතුල්වන පැත්තේ කඩඉරිත් දක්නට ලැබෙනවා. ගුවන් යානයක් රන්වේකට ඇතුල්වීමේදී කිසිම ගුවන් යානයක් ATC ක්ලියරන්ස් නැතුව මෙම සම්පූර්ණ ඉරි දෙක කපාගෙන රණවේකට ඇතුල් වෙන්නේ නැහැ. නමුත් ගොඩ බෑපසු රන්වේකෙන් පිටවීමේදී මෙම කඩඉරි කපාගෙන ටැක්සි වේකට ඇතුල් වෙන්න ඕනෑම ගුවන් යානයකට ATC ක්ලියරන්ස් අවශ්‍ය වෙන්නේ නැහැ. මේ තියෙන්නේ DME හෙවත් Distance Measuring Instrument එක. මේ මගින් VHF හා UHF රේඩියෝ සිග්නල් මගින් ගුවන් යානයේ සිට DME ස්ටේෂන් එකට ඇති දුර සොයා ගැනීමට පයිලට්ලට උදව් වෙනවා. මේ සඳහා DME ෆ්‍රීකවන්ස් එක ටියුන් කරගන්න ඕන. ඔගොල්ලෝ දැකලා ඇති ගුවන් යානයක රණවේක කෙළවර උස ඇන්ටනා පේලියක්. ඒවට කියන්නේ ලෝකලයිස් ඇන්ටනා කියලා. මෙම ඇන්ටනා පේලිය මගින් ගුවන් යානය රන්වේකට සාපේක්ෂව වමට හෝ දකුණට විස්ථාපන වෙලා නම් එම විස්ථාපනය හඳුනා ගැනීමට උදව් වෙනවා. ගුවන් යානය ගොඩබෑමේදී රණවේකට ලයින් කරගන්න මෙහි නිකුත් වෙන සිග්නල් වැදගත් වෙනවා.
මේ තියෙන ලයිට්ස් වලට අපි කියන්නේ අප්‍රෝච් ලයිට්ස් කියලා. රන්වේ එකේ ගුවන් යානයක් ගොඩ බෑම සඳහා පැමිණෙන පැත්තේ කණුපේලියක සවිකර ඇති ලයිට් මේ. මෙමගින් පයිලට්ට ගුවන් යානය රන්වේකට අලයින් කරගෙන ගොඩ බෑම සඳහා රාත්‍රයේදී ඉතාම උපකාර වෙනවා. රන්වේ එකක් ස්ථානගත කරන දිශාව තීරණය කිරීමට සුළං හමන දිශාව ඉතාම වැදගත් වෙනවා. සුළං වෙනස් වන විට විවිධ දිශාවලට හරවා සැකසූ ගුවන් පත කීපයක් සමහර එයාපෝට්ටල තියෙනවා. සාමාන්‍යයෙන් ගුවන් යානා ටේකෝෆ් හා ලෑන් කළ යුත්තේ සුළං හමන දිශාවට විරුද්ධව. ගුවන් යානයක ටේල්වින් ගුවන් යානයක් බාන විට එහෙම නැත්තම් ටේකෝෆ් කරන විට සුදුසු වන්නේ නෑ. මේ නිසා ගුවන් යානයක සුළං හමන දිශාව අපිට දැනගැනීමට වින් සොක් හෝ වින් කෝන් කියන උපකරණය අපිට වැදගත් වෙනවා. මෙමගින් සුළං හමන දිශාව සහ සුළගේ වේගය ආසන්න නොට්ස් 15කට අපිට හඳුනාගන්න පුළුවන්. මේ තියෙන්නේ රන්වේ එකක අයිනේ සවිකර ඇති තවත් කුඩා උපකරණ පේලියක්. මේවාට ඔටෝමේටඩ් ෆොරින් ඔබ්ජෙක්ට් ඩිටෙක්ෂන් සිස්ටම් එහෙම නැත්නම් FOD කියලා හඳුන්වනවා. මෙමගින් ගුවන් පතේ මත ඇති අන්තරාකාරී කොටස් ඩිටෙක් කරනවා. ඔබට මතක ඇති කොන්කෝඩ් ඇතුළු ගුවන් අනතුරු රැසකට මෙසේ ගුවන් පතයන් මත පතිතව තිබූ නොයෙක් යකඩ කැබිලි හේතු වූ බව. මේ තියෙන උපකරණයට අපි කියන්නේ රන්වේ විෂුවල් රේන්ජ් ට්‍රාන්ස්මිසෝමීට කියලා. එහෙම නැත්නම් RVR ට්‍රාන්ස්මිසෝමීට. මෙමගින් ගුවන් යානයක් ගොඩ බාන විට විසිබිලිටි එක බැක්ග්‍රවුන්් එකේ කොච්චරද්ද කියලා ආලෝක තත්ත්වය මැනගරගෙන ATCකට ලබා දෙනවා. ගුවන් යානයක් ගොඩ බාන විට යම්කිසි දුරකට ගුවන් පතය පයිලට්ලට පෙනීම අත්‍යවශ්‍ය කරුණා. දැන් මේ ඔබට දක්නට ලැබෙන්නේ පැපි ලයිට්ස් හෙවත් ප්‍රසිෂන් අප්‍රෝච් පාත් ඉන්ඩිකේට ලයිට්ස්. මෙම ලයිට්ස් රාත්‍රී කාලය හෝ දවල් කාලයේ ගොඩබායමට සූදානම් වන ගුවන්යානයකට ඉතාම වැදගත් වෙනවා. එම ගුවන්යානයක් ගොඩබෑමට පැමිණෙන විට ගුවන්යානය නිවැරදි කෝණයකින් ගුවන් පතයට ගොඩබෑම සඳහා එනම් ග්ලයිඩ් පාත් එක පවත්වා ගැනීමට ලෑන් කරන ගුවන්යානයකට මෙම ලයිට් උදව් වෙනවා. නිවැරදි ග්ලයිඩ් පාත් එකක් තියෙනවා නම් මෙම ලයිට් අපිට රතු දෙකයි සුදු දෙකයි එහෙම නැත්තම් රතු එකයි සුදු එකයි විදිහට දැල්වී පයිලට්ට පෙනීම අවශ්‍ය වෙනවා. මේ තියෙන්නේ ඉන්ස්ට්‍රුමන්ට් ලෑන්ඩින් සිස්ටම් ටවර් එකක්. ගුවන් යානා ගොඩබාන විට තිරස් සහ සිරස් අතට යානාව හැසිරවීමට සංඥා නිකුත් කිරීමක් එයාපෝට් එකේ ඉඳන් කරනවා. අර කලින් කියපු ලෝකලයිස සංඥා තිරස් අතට සංඥාව නිකුත් කරන අතර සිරස් අතට සංඥාව නිකුත් කරලා යානාවේ ග්ලයිඩ් පාත් එක නියමාකාරයෙන් පවත්වා ගැනීමට මෙම ILS ග්ලයිඩ් පාත් සිස්ටම් එක වැදගත් වෙනවා. ඉතින් අපි මේකේ දෙවෙනි කොටස ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු. ඉතින් මේ වීඩියෝ එකට ඔයගොල්ලෝ කැමති නම් පහත තියෙන ලයික් බටන් එක ඔබලා ලයික් එකක් දෙන්න. ඒ වගේම ඔබට මොන හරි අදහසක් තියෙනවා නම් පල්ලෙහා තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ අපිට කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම අපේ channel එක subscribe කරන්න කියලාත් මම කරුණාකරන් ඉල්ලනවා. ඒ වගේම ඉදිරියේදී අපි වීඩියෝ එකක් දැම්මහම නොවරදවාම ඔයගලන්ට බලා ගැනීමට බෙල් අයිකන් එක ක්ලික් කරන්න කියලාත් කියනවා. ඒ වගේම මේ වීඩියෝ එක තවත් කෙනෙකුට බලන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා.